හායි ගයිස්, කොහොමද ඉතින් ඔයාලට අද මං කියලා දෙන්න යන්නේ සීම් ක්ලයන්ට් එකේ ඇකවුන්ට් එකක් නෙවෙයි, ඒ සොෆ්ට්වෙයාර් එක අරගෙන ඇකවුන්ට් එකක් හදලා කොස්මැටික් ඒවා දාලා කොහොමද ගේම් එක ගන්න කියලා. මම මේක තව සැරයක් කියනවා ඇති, ඒකට සමා වෙන්න. එහෙනම් අද යමු අපේ වීඩියෝ එකට. පොඩ්ඩක් සද්ද ගණන් ගන්න එපා ගයිස්, මේ පාරේ එහා පැත්තේ බිල්ඩින්ග් එකක් හදනවා ගයිස්. ඊට පස්සේ ගහන්න ඕන CM client කියලා. ඊට පස්සේ ගයිස් මේ CM client කියන එකට ගිහිල්ලාම මේ ඩවුන්ලෝඩ් කියන එක දෙන්න. ඊට පස්සේ ගයිස් මෙතන ලෝඩ් වෙනවා. ඊට පස්සේ මෙතන තියෙනවා guys Windows, Mac OS, Linux, Android. ඔයාලට මේ වර්ෂන් තියෙන කට්ටියට ගහන්න බැහැ. ඔයාලට තියෙන Apple Mac OS එක නම් ඒක ගන්න බැහැ. මගේ තියෙන Windows එක තමයි. Windows එකෙන් තමයි. ඇඩ් වෙනවා ගයිස්. නෑ ගයිස් මේ ක්ලයන්ට් zip එක තියෙනවා. ඒකේ කරන් තියෙන TL launch එකට මේක යූස් කරලා ඒක වර්ෂන් එකක් විදියට ගහන්න පුළුවන්. නැත්තම් ඒ කියන්නේ මේක ලොන්ච් එක කරලා ගහන්න පුළුවන්. මං නම් කියන්නේ මේ ලොන්ච් එක 64 bit එක දාගන්න. ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ගයිස් මේක ඔබලා ඩවුන්ලෝඩ් කරගන්න. මම මේක ඩවුන්ලෝඩ් කරලා තියෙන හින්දා ඒක වැඩක් නැති. අය ඕනේ නෑනේ. ඒ හින්දා ඒකෙන් අයින් වෙනවා. ඊට පස්සේ ඒක ඩවුන්ලෝඩ්. ඊට පස්සේ ගයිස් මේ හරි ගයිස් ඊට පස්සේ මෙන්න මේ වගේ ප්ලැට්ෆෝම් එකක් තමයි එන්නේ. මෙන්න මෙතන ඔයාලා යද්දි මෙන්න මේ වගේ එකක් කරනවා. ඒ කියන්නේ ඔයාලට ඇකවුන්ට් එකක්, ඒ කියන්නේ අලුතෙන් එන කට්ටියන්ට තමයි මෙහෙම වැටෙන්නේ. ඔයාලා ඊට පස්සේ මේකේ එතනින් ඇකවුන්ට් එකක් හදා, ඒ කියන්නේ මේකේ ඇකවුන්ට් එකක් හදන්න ඕන නම්, Google එකට ගිහිල්ලා Google එකට ගිහිල්ලා ගහන්න guys CM panel, CM panel කියලා. ඊට පස්සේ CM panel එකට යන්න. මෙතන ඇකවුන්ට් එකක් තියනම් ඔයාලගේ ඇකවුන්ට් එක දීලා මෙතන පාස්වර්ඩ් එක දෙන්න හැකියි. නැත්තම් අපි ඇකවුන්ට් එකක් හදන්න ඕන ගයිස්. මෙතන ඔයාලගේ නම දෙන්න. දැන් Shadow X XP කියලා මං දුන්නා. ඊට පස්සේ මෙතන ඊමේල් එක, ඊට පස්සේ පාස්වර්ඩ් එක, ඒ පාස්වර්ඩ් එකම දෙන්න. මේක ගයිස් ඕන. ගයිස් ඊට පස්සේ මෙතන ටික් එක දාලා I am not robot කියලා දාලා sign in කරලා යන්න හැකි ගයිස්. මේක ටිකක් ගේමක් දෙන්න ඕන ගයිස්. මම ඇකවුන්ට් එකක් හදලා තියෙන හින්දා අවුලක් නෑ. ඔන්න බලන්න ගයිස්. මං දැන් කියලා දෙන්නේ කොස්මැටික් ඒවා හදන හැටි. ඊට කලින් ගයිස් ඔයාලා මෙන්න මෙහෙම සර්ච් කරගන්න. Skin maker for Minecraft. ඊට පස්සේ පළවෙනි එකට ඕන එකට යන්න. ඊට පස්සේ මේකෙන් මේ වගේ ස්කින් එක පාට දාලා හදන්න හැකි. දැන් මං හදපු ස්කින් එකක් පෙන්නන්නම් ගයිස්. මට හැදුවේ, පින් එක අවුල් ගයිස්. මං හදපු ස්කින් එක පෙන්නන්නම් ගයිස්, පොඩ්ඩක් ඉන්න. අන්න මේ ස්කින් ෆයිල් 8. ගයිස් මං හදපු ස්කින් එක. පේනවනේ ගයිස්. ඊට පස්සේ මෙතනින් ඩවුන්ලෝඩ් කියලා දෙන්න. ඊට පස්සේ ඒක එතන ස්කින් එක හදලා ඩවුන්ලෝඩ් දෙන පස්සේ එතනින් ඒ වැඩේ ඉවරයි. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ ගේම් එකේ නික්නේම් එක දෙන්න ඕනේ ගයිස්. මම දෙනවා ගයිස් මගේ නික්නේම් එක.. ඊට පස්සේ මෙන්න මෙතන පාස්වර්ඩ් එක ගහන්න. මම මගේ පාස්වර්ඩ් එක දෙනවා ගයිස්. මං දෙන වැරදුනොත්. ඊට පස්සේ මෙන්න මේ වගේ මේ වගේ තැනකට එනවා ගයිස්. ඔයාලා මෙන්න මෙතන කොස්මෙටික් කියන එකට දෙන්න. මේ ඇඩ් එනවා ගයිස්, ඒවා අයින් කරන්න. මේ කොස්මෙටික් කියලා එකට මෙන්න මෙතන තියෙන අපිට කොස්මෙටික් කියලා කියන වින්ග්ස්. ඒ කියන්නේ අත්තර දෙක වගේ එකට එතන ඔයාලට කෝඩ් එකක් ගන්න හැකි. මම මෙතන දාලා තියෙන 44 කියලා. මම මෙතන දැන් 46 ගමුකෝ, 46. කැට් කොස්මෙටික්ස් දුන්නට පස්සේ සක්සස් කියලා වැටෙනවා. කියන්නේ හරි. ඊට පස්සේ නෑ බන්ඩාන කියලා තියෙනවා. හෙඩ් බෑන්ඩ් එක වගේ එකක්. ඒකටත් මම ID එකක් දෙන්න. ඊට පස්සේ ගයිස් ඔයාලට ID නැත්තම් මෙන්න මෙතන Discord කියලා තියෙනවා. ඒකට ගිහලා ඔයාලා Discord එක දාගෙන මම ඒකත් ඊළඟ තව වීඩියෝ එකේදී කියන්නම් ඒක කරන්න. දැන් මේක ඒකට වැඩක් නෑ. ඊට පස්සේ ස්කින් එක දාන්නේ මෙන්න මෙහෙම ගයිස්. ඔයාලා ඩෑෂ්බෝඩ් එකට යන්න. ගිහිල්ලා මෙන්න මෙතන නිකන් ඇකවුන්ට් රූපයක් තියෙනවා. මම ඔයාලට පේනවා ඇති. ඒ ප්‍රොෆයිල් කියන එක දෙන්න ගයිස්. මෙතන මෙන්න මෙතන එඩිට් ස්කින් කියලා. එතන choose file කියන එක දෙන්න. කියලා මෙන්න මෙතන දැන් මගේ ස්කින් 8නේ. ඒක මං ඕපන් කියන එක දෙන්න. ඊට පස්සේ අප්ඩේට් ස්කින් දෙන්න. ඒ දැන් සක්සස්. ඊට පස්සේ ඔයාගේ ස්කින් එක දැන් වැටිලා ගයිස්. මේ දැන් මෙතනින් අයින් වෙනවා. ඊට පස්සේ මෙන්න මෙතන ඔයාලගේ නම දීලා පාස්වර්ඩ් එක දුන්නට පස්සේ add with CM client කියන එක දුන්නට පස්සේ මෙන්න මේ වගේ මෙන්න මෙතන ඇකවුන්ට් එක වැටෙනවා ගයිස්. ඊට පස්සේ මෙන්න මේක ක්ලික් කරන්න ගයිස්. පොඩ්ඩක් ඉන්න ගයිස්, මේ පින් එක සුපිරියටම ආවා. හරි ගයිස්, ඊට පස්සේ මෑ ඔයාලට මෙතන වර්ෂන් තුනක් තෝරගන්න. මම නම් දුන්නේ 1.8.9 එක. මං ඊට පස්සේ මෙන්න මෙතන ලොන්ච් කියන එක දෙන්න. හරි ගයිස්, ඒක ලෝඩ් වෙනවා. ඔයාලට පේනවා ඉතින් CM client එක නම් සුපිරි ගයිස්. ඒ D launcher එකක් තියෙනවා. ඒක දාන්න හැටි මං තව වීඩියෝ එකක දාන්නම් ගයිස්. යන ඔයාලට බෙඩ් වෝස් ගහන්න ශ්‍රී ලංකාවේ හොඳම මවුස් එක තමයි Raiku G701. Guys මං ඒක ඕඩර් කරලා තියෙන්නේ, තාම ඒක ඩෙලිවරි කරනවා. ඔයාලට AliExpress එකෙනුත් ගන්න හැකි ගයිස්, දරාස් එකෙනුත් ගන්න හැකි. මං ඕඩර් කරේ ගයිස් දරාස්. මොකද AliExpress එකේ කෑෂ් ඔන් ඩෙලිවරි දෙන එක මට පොඩ්ඩක් අවුල් හින්දා, කෑෂ් ඔන් ඩෙලිවරි ක්‍රෙඩිට් කාඩ් එක දෙන්න හින්දා අවුල් හින්දා ඉතින් පොඩ්ඩක් ඉන්න මං ඔයාලට ඒක වැඩක් නෑ. මං මෙතන මේ CWR එකට ගිහිල්ලා මෙන්න මෙතන ඔයාලට දෙන please login use log ඒකේ ඔන්න ඔය ඉල්ලනවා. ඔයාලට කරන් තියෙන්නේ shift එක ගැහුවම මේ CM client එකේ ඔප්ෂන් එක. එතන ඔයාලට මේ උඩට යට යද්දී ඔයාලට පෙනේ ඔටෝ ටෙක්ස්ට් කියලා. ඔටෝ ටෙක්ස්ට් එක එබුවට පස්සේ ඔයාලට පාස්වර්ඩ් එක දෙන්න හැකි. ඔටෝ ටෙක්ස්ට් එක නම්බර් 4 එකට දාලා තියෙන්නේ. ඒක ඊට පස්සේ ඒක ඔබපු ගමන් ඔයාලා හැමතිස්සෙම ඔබ ඔබ ඉන්න ඕනේ. නම්බර් 4 දුන්නාට පස්සේ ඒක වෙනවා. ඔයාලට පේනවා ඇති මගේ වින්ග්ස් දෙකයි පිටිපස්සේ කේප් එකයි ඔයාලට පේන මගේ බණ්ඩාර එක මෙන්න මෙතන තියෙනවා. ඊට පස්සේ V එක ඔයාලට ඉමෝට්ස් දාන්න හැකි, බෝන්ලස් කියලා තියෙන. අර ඔහොම නට නට යන්න හැකි ගයිස්. මේ FPS මගේ 15 මෙතන මේ ගණන් ගන්න එපා. ඔයාලා පොඩ්ඩක් එන්න ඔයාලට මං බෙඩ් වෝස් එකේ බෙඩ් වෝස් ප්ලේ කරන තැනට ගිහලා මේක FPS ගොඩක් අඩුයි ගයිස්. ගයිස් මේ ටිකේ අඩුයි. මෙතන FPS 10 වෙන්නත් නෑ. මෙහෙම ගේම් ගහන්න බෑ. මේ මං වීඩියෝ කරන හින්දා තවත් අඩුයි ගයිස්. මල් පේනවා මෙතන ඩබල්ස් කියලා තියෙනවා බෙඩ් වෝස්. මේකෙදි මං FPS පෙන්නන්නම්. දැන් මැච් එක කට්ටිය නේ ගයිස්. මැච් එකට ගියාම 100 පන්නනවා ගයිස් FPS. මං බෙඩ් එකෙන් ඔයාලට එන තැන ටෙලිපෝට් වෙන්න හැකි. ඔයාලට මං වෙන සර්වර් එකකට ගිහිල්ලා පෙන්නන්නම්. මේ TW කියලා L T W O T W තමයි. මම ඒකටත් ඔටෝ ටෙක්ස්ට් එකක් හදලා තියෙන්නේ. ඒකෙදි මෙන්න මෙතන build FFA කියලා තියෙනවා. ඒක මිනි ගේම් එකක්. අන්න ඒකට ඔයාලට පෙනේ මගේ FPS යට ගියා. මං හිතන්නේ දැන් 22 පැනලා තියෙනවා. මං හිතන්නේ ගයිස් මේ වීඩියෝ කරන හින්දා නැත්තම් මේ 100 පනිනවා ගයිස්. නේද? අඩ මේ ගහනකොට මම මෙතන කිල් වෙනවා ගයිස්. වොයිඩ් පැන්නා. ඔයාලට මං පොඩ්ඩක් මේ ඔප්ෂන් වලට ගියා, ස්පීඩ් වලට ගියා. ස්මූත් ලෙවල් පොඩ්ඩක් අඩු. අඩු කරන්න, හොඳටම අඩු කරන්න. ඔෆ් කරා. හරි, ඔයාලට පේනවා ඇති. මම මෙතන මැනලා කිල් කරන් තමයි තියෙන්නේ. මේ දෙක් කිල් කරන් ඉන්න ගයිස්. ටිකක් ලැග්. මම රැම් කාඩ් එකක් ඕඩර් කරලා තියෙන්නේ ගයිස්. ඕඩර් කරගෙන ගන්න තාම ගන්න යන්න ඕනේ. ඒක පොඩ්ඩක් ලැග් ගයිස්. පොඩ්ඩක් ඉන්න. ඔයාලා දැන් දන්නවනේ මේවා හදන්න. ඔයාලා දැන් දන්න මේ CM client එක ඔයා ප්ලේ කරලා බලන්න. කට්ටිය ඉතින් දන්නේ නෑ දැන් මම වීඩියෝ එකක් කරනවා කියලා. ඒක පොඩ්ඩක් ලැග් ගයිස්. ඔබ්වියස් වීඩියෝ ගන්නේ. ගයිස් කිල් එකක් හොරගම් කරා ගයිස්. ලැඩර් වගේක් පෙන්නන්න. ඔයාලා බ්ලොක් එක ගන්න හැටි දැක්කම. ඉස් ගැහුවා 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 ගැහුවා. ගයිස් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. අපි තව වීඩියෝ එකකින් හම්බෙමු. මගේ නම Shadow X. Subscribe කරලා තියාගන්න. ඔයාලට තව මේ වගේ වීඩියෝ ඕන එන්න. හරි ගයිස්, ඉතින් අද මං වීඩියෝ ඉවර කරනවා. Goodbye. මම මගේ පළවෙනි Minecraft video එක ඔයාලා සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්න..